අක්කි අර ඔයාට මතකද අපිත් එක්ක කලින් හිටියේ අර ටිකක් උස්ස සුදු ගර්ල් කෙනෙක්? ඉස්සර එච්චර සුදු නෑ, අර තල එළුවට හිටියේ. මං එදා දැක්කා මාරම සුදු වෙලා මාර ලස්සන වෙලා. හරි ගානම ඇති නේ බං. ඇත්තටම එයා ලස්සනයි. මේ ඔයත් ලස්සන වෙලා නේ සුදු වෙලා. ඇත්තටම මොනාද ගාන්නේ කියන්නකෝ. බොරු බොරුවනේ ගස් ලැබුවා නම් මනම් ගාලා නෙමෙයි. රහස් තියාගන්න ඕනේ නෑ නේ ඉතින් යාළුවෝ අතරේ. මෙන්න මේක ගාලා තමයි මං පැහැපත් උනේ. සුදු නම් වෙන්නේ නෑ, බොරු කියන්න ඕනේ නෑ. හැබැයි පැහැපත් වෙන්න පුළුවන්. මම ඉතින් කොහොමත් තලෙළු කෙනෙක් නේ. අර තලෙළු එක වුණාට චුට්ටක් අර මූණ ක්ලියර් කරගන්න නම් හොඳයි මෙන්න මේ බියුටි පැක් එක. ට්‍රයි කරලා බලනවද? මාත් එහෙනම් මේක try කරලා බලන්නම්කෝ. ගෙදරට ගෙන්න ගන්න බලාපොරොත්තු වෙනවා නම් රුපියල් 5000 හෝ 5000ට වැඩියෙන් ගන්න ඕනම නිෂ්පාදනයකට ඔයා ලංකාවේ කොහේ හිටියත් ඩෙලිවරි ෆ්‍රී.